Hi guys, ඉතින් වෙන වගේම ගොඩක් ආදරෙන් ඔයාලා මගේ YouTube channel එකට පිළිගන්නවා. ඉතින් ළඟම එන සිංහල අලුත් අවුරුද්දට ගෙදරදීම හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් කෑමක් ගැන තමයි අද මම වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඒ තමයි ඉදි උරුන්ඩා. ඉතින් ඔයාලා මීට කලින් මේක හදලා තියෙනවද කියලා අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්නකෝ. එහෙම නැත්නම් අනිවාර්යයෙන්ම හදලා බලන්න හරිම රසයි. එහෙනම් අපි බලමු මේ ඉදි උරුන්ඩා හදාගන්න අපිට ඕන වෙන අමුද්‍රව්‍ය ටික මොනවද කියලා. රටඉඳි, පාම් පිටි, පැණි, පොල්, ඒ වගේම වැනිලා. ඉතින් ඔයාලා රටඉඳි එක තෝරගෙන ඉඳි මෙන්න මේ විදිය ටිකක් ලොකු රටඉඳි එක තෝරගන්න. අපි මුලින්ම රටඉඳි වල ඇට ටික ඉවත් කරගන්න ඕනේ මෙන්න මේ විදිහට. රටඉඳි එක වෙන් කරගද්දි ගොඩක් පොඩි කරගන්න නැති වෙන්න මෙන්න මේ විදිහට වෙන් කරගන්න. ගොඩක් පොඩි වුණොත් අපිට මේකට පොල් පැණි ටික එකතු කරගන්න ටිකක් අමාරුයි. ඊළඟට අපි හදාගන්නේ රටඉඳි එකේ මැදට දාගන්න පොල් පැණි ටික. ඉතින් අපි මුලින්ම තාච්චියක් ලිපේ තියාගෙන අපි මේකට පැණි ටික එකතු කරගන්නවා. ඉතින් පැණි නැත්නම් ඔයාලට මේකට සීනි උනත් එකතු කරගන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නැහැ. අපි මේ වෙලාවේදී වැනිලා තේ හැඳි කාලක් විතර එකතු කරගන්නවා. ඉතින් වැනිලා ඔයාලට අවශ්‍ය නම් පමණක් එකතු කරගන්න. වැනිලා දැම්මේ නැහැ කියලා ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ මේ විදිහට පැණි ටික රත් වීගෙන එද්දී අපි පොල් ටික මේකට එකතු කරගන්න ඕනේ. ඊට පස්සේ මේක හොඳට මේ විදිහට කලවම් කරගන්නවා. ඊට පස්සේ විනාඩි 10ක් විතර මේ පොල් ටික හොඳට මැලවෙන්න දෙන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් පොල් ටික රන්වන් පාට වෙලා තියෙනවා. ඉතින් හොඳට මැලවිලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ පාටක් ආවහම ලිප ඕෆ් කරගන්න. පොල් පැණි ටිකක් නිවුනට පස්සේ අපි කලින් වෙන් කරලා තියාගත්ත රටඉඳි එකේ ඇතුළට මේ පොල් පැණි ටික දාගෙන මේ විදියට හදාගන්න ඕනේ. දැන් අපේ රටඉඳි උරුන්ඩා එකේ අන්තිම හරියට ඇවිල්ලා තියෙනවා. ඉතින් දැන් කරන්න තියෙන්නේ ඔයාලට චූටි දෙයක්. ඒ තමයි ඔයාලා දන්නව නේද මුං කැවුම් හදද්දී අපි පාවිච්චි කරන මිශ්‍රණය. එන්නේ ඒක තමයි දැන් අපි හදාගන්න ඕනේ. අපි මුලින්ම මේ විදියට භාජනයක් අරගෙන පාම් පිටි ටිකක් මේකට එකතු කරගන්නවා. ඊට පස්සේ අපි වතුර ටික දාලා මේ විදියට හොඳට කලවම් කරගන්න ඕනේ. ඉතින් මේ මිශ්‍රණය හදද්දී ඔයාලා අනිවාර්යයෙන්ම කැට හිටින් නැති වෙන්න හොඳට මේ විදියට මිශ්‍ර කර හිමීට හදාගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට කහ ඒ වගේම ලුණු එකතු කරගන්න පුළුවන්. ඉතින් මේක ඔයාලගේ රස අනුව ඔයාලට එකතු කරගන්න පුළුවන්. ඉතින් දැන් අපේ මිශ්‍රණයත් එන අපි හදාගෙන ඉවරයි. අපිට දැන් තියෙන්නේ තාච්චියක් ලිපේ තියාගෙන තෙල් ටිකක් එකතු කරගන්න. මේ තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ අපි කලින් හදලා තියාගත්ත රටඉඳි එක අපි අර මිශ්‍රණය දවඩලා ඉවරලා මෙන්න මේ විදිහට තෙල් තාච්චියට දාගන්න ඕනේ. ඊට පස්සේ මේක රන්වන් පාට වෙනකම් බඳ ගන්න ඕනේ. ඔයාලට දැන් පේනවා ඇති මේක රන්වන් පාට වෙනකම් බදලා තියෙන්නේ. ඒකින්ද අපි මේක දැන් ලිපෙන් බා ගන්න ඕනේ. ඉතින් ඔයාලා හොඳට මතක තියාගන්න ඕන දෙයක් තමයි මේක තෙල් තාච්චියට දැම්මට පස්සේ ඔයාලා අඩු ගින්දරේ තමයි මේක බද ගන්න ඕනේ. ඉතින් අන්න අපේ ඉදි උරුන්ඩා එක හදාගෙන ඉවරයි. ඉතින් මේක මාරම රසයි. ඔයාලත් අනිවාර්යයෙන්ම try කරලා බලන්න. ඉතින් මම ඔයාලට එකක් කපලම පෙන්නන්නම්කෝ. ඉතින් බලන්න කොච්චර ලස්සනද. ඒ වගේම මේක ලස්සනයි වගේම ගොඩාක් රසවත්. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලා try කරලා බලලා අනිවාර්යයෙන්ම මට කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් හරිම ලේසියෙන් අඩු වියදමකින් ඔයාලට මේ ඉදි උරුන්ඩා එක හදාගන්න පුළුවන්. ඉතින් අලුත්ම විදිය කෑමක් වෙනස්ම කෑමක්. ඉතින් ඔයාලත් අනිවාර්යයෙන්ම try කරලා බලන්න. ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන notification bell එක click කරන්න. එතකොට මම වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාලට ඉක්මනින්ම බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ ලස්සන වැදගත් වීඩියෝ එකක් අරගෙන ආයෙත් ඔයාලා හම්බ වෙන එකන් ඔයාලා හැමෝම ගොඩක් පරිස්සමින් ඉන්න.